අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුවෙන් ඉඳලා කතා කරන්නේ බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එකක් මොනවද කියලා හීට් මැප් එකෙන් මම පටන් ගමු කොයින් මාකට් කැප් එකේ මේ වෙනකොට මාකට් එක මේ වෙනකොටත් තාමත් ඩවුන් ට්‍රෙන්ඩින් පහුගිය පැය 24 ඩවුන් ට්‍රෙන්ඩින් දැන් ප්‍රයිස් එක පොඩ්ඩක් හෝල්ඩ් කරන බව පේනවා. ඉතින් මේ වෙනකොට බිට්කොයින් කෙසේ වෙතත් 2.84% ඩවුන් 43539 ඉතින් 3227යි. ඊට පස්සේ ඊතුරු ඇල්ට්කොයින්ස් බැලුවොතින් almost හැම altcoin එකක්ම drop. ඉතින් ඊ දවසේ බැලුවොතින් වෙන මෙතන මේ news එක 400 million in liquidations as Bitcoin dumped to 10-day lows. පහුගිය දින 10න් lowest level එක වාර්තා කරේ ඊ දවසේ කියලා කියනවා. ඉතින් මේක suddenly සිද්ධ වෙච්ච liquidation එකක්. විශේෂම හේතුව කියන්නේ දැන් සාමාන්‍යයෙන් මේ වගේ dump එකක් එද්දී මොකක් හරි reasonable රීසන් එකක් තියෙනවා. ඉතින් දැන් ෆෙඩරල් රිසර්ව් රේට් හයික් සම්බන්ධයෙන් ඊ දවසේ මීටින් මිනිට්ස් FOMC මීටින් මිනිට්ස් රිලීස් කරා. ඒක නිසා මේක ඩවුන් වුණා කියලා ඩිරෙක්ට්ලිම කියන්න බෑ. මේකට වෙනත් අභිරහස් හේතුවක් තියෙනවා. ඒ හේතුවත් අපි ඉස්සරහදී කතා කරමු වීඩියෝ එක දිගටම බලන්න. ඉතින් ඒ අභිරහස් හේතුව ප්‍රධාන කොටම හේතු වුණා වෙන්න පුළුවන් මේ බිට්කොයින් ඩම්ප් එකට. ඉතින් ඒකෙසේ වෙතත් දවස් 10ක ලෝවස් ලෙවල් එක රීච් කරා බිට්කොයින් ඊ දවසේ. ඒ වගේම ට්‍රේඩර්ස්ලා මිලියන 400ක US ඩොලර් මිලියන 400ක වැලියු එකක් තියෙන ට්‍රේඩ්ස් වලින් එළියට විසි වුණා මේ ලික්විඩේෂන් එකත් එක්ක. ලික්විඩේෂන්ස් සම්බන්ධ අයිඩියා එකක් ගන්න මේ කොයින් ග්ලාස් එකේ මේ වෙබ්සයිට් එකට ආවනම් ඔයාලට පේනවා පහුගිය පැය 24 ලොංග් ලික්විඩේෂන්ස් මිලියන 405ක් වෙලා තිනවා. ලොං ට්‍රේඩර්ස්ලා පොසිෂන්ස් වලින් එළියට විසි වෙලා තිනවා. ෂෝටර්ස්ලා ලික්විඩේට් වෙනකොට මිලියන 61ක්, ලොංග්ස් මිලියන 405ක් එළියට ඇවිල්ලා තිනවා. ටෝටල් වැලියු එකක් ටෝටල් නම්බර් ඔෆ් ට්‍රේඩර්ස්ලා විදිහට බැලුවොත් ට්‍රේඩර්ස්ලා 1,25,000කට කිට්ටු ප්‍රමාණයක් ට්‍රේඩ්ස් වලින් එළියට විසි වෙලා තිනවා. ඉතින් සිංගල් ලාර්ජස්ට් ට්‍රේඩ් එක මේ ලික්විඩේට් වෙච්ච ට්‍රේඩ්ස් අතරින් ඩොලර් මිලියන 5ක ට්‍රේඩ් එකක් ලික්විඩේට් වෙලා තිනවා. ඒක තමයි දරුණුම ලික්විඩේෂන් එක ඊ දවසේ සිද්ධ වෙච්ච. ඒකෙසේ වෙතත් ඕවරෝල් මිලියන 405යි. 405න් අර 5 තමයි අර තනි ට්‍රේඩ් එක. ඊටු 400 අර 1,20,000 ගාන ෂෙයා කරගෙන තියෙනවා. ඉතින් කෙසේ වෙතත් දරුණු ලික්විඩේෂන් එකක් ඊ දවසේ මේ සිද්ධියත් එක්ක සිද්ධ වුණා. overall crypto prices බැලුවොතින් market එක coin market cap එකේ බැලුවොතින් 4.5% මේක පොඩ්ඩක් refresh කරවොතින් 3.3% වලට අඩු වෙලා තිනවා. ඉතින් drop එක අඩු වෙලා තිනවා. Bitcoin මේ වෙනකොට 43.6යි, Ethereum 3233යි. පහළට බැලුවොතින් by BNB 432යි. ඊළඟට Solana 116යි 4% down, Ripple 1% down 78යි. Luna 105යි 5% down වෙලා තිනවා. Cardano 2.7% 1.79යි. Cardano 1.20 තිබ්බේ වර මතක නම්. ඊළඟට Avalanche 102කට ගියා. Avalanche drastically drop වුණා පහුගිය දවස් ටිකේ. මේ දවස් 7 drop එක 11.8%, 2.3% drop වෙලා තිනවා පැය 24 84ටම ආවා. ඊළඟට Polkadot $20යි 3% down. Dogecoin උත් ඒ අතරේ 4.6% down වෙලා 714ට අවිල්ලා තිනවා. Shiba Inu බැලුවොතින් Shiba 2.2% down 7.424යි මේක තමයි තත්ත්වය. ඉතින් almost හැම altcoin එකම වගේ පහළට අවිල්ලා තිනවා. Ethereum Classic විතරක් 3.9% උඩට යන අතරේ Hedera 1.4% up. අනිත් ඒවා mainly down. ඉතින් මේක අපි Bitcoin chart එකට ගිහිල්ලා පොඩ්ඩක් බැලුවොතින් මේක තමයි Bitcoin daily chart එක. මේ daily chart එකේ previous support එකකට තමයි Bitcoin පහුගිය දින දෙකේ මේ බිලියන 400ක් liquidate වෙලා වැටුනේ previous support level එකට. මේක තමයි support level එක. මෙන්න මේ ළඟම තියෙන local low එකට drop වුණේ මේ මෙතන previous අවස්ථා ගණනාවක retest කරපු තැනක්. ඉතින් එතකොට මෙතනට Bitcoin price එක drop වෙලා දැන් ආයමත් price එක bounce වෙනවා slowly bounce වෙනවා. හැබැයි 50 period moving average එකට ආවේ නැහැ. 50 period moving average එකට එන්න උනත් බැරි නෑ. එතකොට 50 period moving average එක දැන් තියෙන තැන ඉඳලා තව පොඩි දුරක් එන්න තියෙන්නේ. ඒක කෙසේ වෙතත් එතනම තියෙන support level එකකින් දැන් slowly මේ මොහොතේ bounce වෙනවා 43.670යි. එතකොට
මෙතන බවුන්ස් වෙන්න හොඳ ඒරියා එකක් කියන එක තමයි මගේ අදහස. හේතුව මේජර් මූවිං ඇවරේජ් එකක් ළඟ, ඊළඟට මේජර් සපෝට් ලෙවල් එකක් ළඟ. එතකොට බවුන්ස් වෙනවා නම් සාමාන්‍යයෙන් බවුන්ස් වෙන්න හොඳම හෙල්දිම ඒරියා එක තමයි සපෝට් ලෙවල් එකක්. ඒ වගේම ඉන්ඩිකේටර් එක විදිහට බැලුවොත් ස්ටොකැස්ටික් RSI එක දැන් මේ වෙනකොට ඕවර්සෝල්ඩ් ඒරියා එක, ඕවර්සෝල්ඩ් රීජන් එකට රීච් කරලා තියෙන්නේ. ඉතින් එතකොට බවුන්ස් වෙන්න අවශ්‍ය පරිසරය ගොඩාක් දුරට නිර්මාණය වෙලා තියෙනවා මේ වෙනකොට. ඊළඟට මේ වෙලාව කැන්ඩල්ස්ටික් පැත්තෙන් ගත්තොත්, ඊළඟට ග්ලෝබලි ගත්තොත් ලෝකෙ පුරා සිද්ධ වෙන සියලු කාරණා බැලුවොත් බිට්කොයින් වලට සපෝට් කරන දේවල් තමයි සිද්ධ වෙන්නේ. බිට්කොයින් වලට ආවාසසාගත දේවල් හරිම අඩුවෙන් සිද්ධ වෙන්නේ, එක්සෙප්ට් ඔය ලෝකෙ පුරා එන්න තියෙන රෙගියුලේෂන්ස්. ක්‍රිප්ටෝ රෙගියුලේෂන්ස් ආණ්ඩුව වලින් ගොඩක් වෙලාවට එළියට දානකොට ඒක බිට්කොයින් වලට වඩා ඒ ගවර්න්මන්ට් එකේ සෙන්ට්‍රල් බැංක් ඩිජිටල් කරන්සි එකට සපෝට් වෙන, එහෙම නැත්නම් ගවර්න්මන්ට් CBDCs වලට සපෝට් වෙන රෙගියුලේෂන්ස් තමයි ගොඩක් වෙලාවට එළියට එන නියමිත. ඒකසේ වෙතත් බිට්කොයින් වලට ඩිරෙක්ට්ලි වැඩක් වෙන රෙගියුලේෂන් එකක් එන්න තියෙන අවස්ථාව ගොඩක් අඩු. යුරෝපීය පාර්ලිමේන්තුව පවා බිට්කොයින් proof of work consensus protocol එක තියෙන ක්‍රිප්ටෝ කරන්සි තහනම් කරන්න හිටපු එකත් අයින් කරගත්තා. ඒ වගේ දැවන්ත බලපෑමක් කරන්න පුළුවන් රෙගියුලේෂන් එකක් ඉදිරියේදී කියලා විශ්වාස කරන්න අමාරුයි. එහෙමනම් ඇයි මේ එකවර ප්‍රයිස් එක ඩ්‍රොප් වුනේ තමයි තියෙන ප්‍රශ්නේ. මාකට් එකේ මේ 2 day drop එකට එක ප්‍රධාන හේතුව තමයි මෙන්න මේක Federal Reserve policy tightening plans. ඉතින් මාකට් එක දවස් දෙකක් ඩ්‍රොප් වුණා මේ හේතුවත් එක්ක. ඉතින් Federal Reserve එක තවදුරටත් ෆ්‍රී මනි දෙන ඊරයක ඇමරිකාවේ නවත්තනවා. ඒගොල්ලෝ policy tightening පටන් ගන්නවා. ඒතකොට policy tightening සිද්ධ වෙනකොට මිනිස්සුන්ගේ අතට නොමිලේ ප්‍රින්ට් කරපු සල්ලි එන්න තියෙන අවස්ථාව අඩු කරනවා. ඒ වගේම මාකට් එකට දෙන සහන අඩු වෙනවා. මාකට් එකට දෙන සහන අඩු වෙනවත් එක්කම මාකට් එක ස්ටොක් මාකට් එකට මේක ඩිරෙක්ට්ලි එෆෙක්ට් වෙනවා. ඉතින් මෙතන කියනවා Fed officials plan to shrink the balance sheet by 95 billion a month meeting minutes indicate කියලා. එතකොට මේ මාකට් එක කොවිඩ් කාලේ Federal Reserve එක මාකට් එකේ තිබ්බ මේ mortgage bonds වගේ දේවල් ට්‍රිලියන ගාණක් එකතු කරා රිසර්ව් බැලන්ස් ෂීට් එකට. ඒතොර ඒ හරහා මාකට් එකට අවශ්‍ය ලික්විඩිටි ප්‍රොවයිඩ් කරා. දැන් මේ රිලීස් කරන් ඉන්න මේ බැලන්ස් ෂීට් එකේ හෝල් කරන් ඉන්න සියලු බොන්ඩ්ස් ස්ටෙප් බයි ස්ටෙප් මාස් එකට බිලියන 95කට ආසන්න ප්‍රමාණයක් ඉදිරියේදී රිලීස් කරන්න යනවා. ඉතින් ඒතකොට මේක මාකට් එකට නෙගටිව්ලි එෆෙක්ට් වෙනවා. එතකොට මේ එක හේතුවක් මේ ෆෙඩ් පොලිසි ටයිට්නින් එක ප්‍රධාන හේතුවක් මාකට් එක ඩ්‍රොප් වෙන්න. ඒ වගේම සීසනලි වෙන තවත් කාරණාවක් තියෙනවා. ඒක මැනිපියුලේෂන් එකක්. ඒක තමයි ප්‍රධාන කාරණාව මාකට් එක ඩ්‍රොප් වෙන්න. බලමු ඒ මොකක්ද කියලා. මේ තමයි ඒ කාරණාව. මේ තිර බිට්කොයින් මයමි කොන්ෆරන්ස් එක අප්‍රේල් 6 සිට අප්‍රේල් 9 දක්වා මයමි බීච් එකේ මයමි කන්වෙන්ෂන් සෙන්ටර් එකේ මේ ඉවෙන්ට් එක සිද්ධ වෙනවා. ලෝකෙ පුරා එන ක්‍රිප්ටෝ ඉන්තුසියස්ලා, බිට්කොයින් ඉන්වෙස්ටර්ස්ලා, ක්‍රිප්ටෝ ඉන්වෙස්ටර්ස්ලා මේ වෙනකොට 3000කට අධික ප්‍රමාණයක් මේ ඉවෙන්ට් එකට සහභාගී වෙනවා කියලා තියෙනවා. ඒ වගේම ක්ෂේත්‍රයේ දැවැන්තයෝ මේ මීටින් එකේදී මේ කන්වෙන්ෂන් එකේදී ඒගොල්ලන්ගේ මේ නයිබ් බුකලේ, ජැක් මාලර්ස්, මයිකල් සේලර් වගේ අය කතා කිරීමට නියමිතයි. සින්තියා ලොමිස් වගේ. ඉතින් මෙන්න මේ ඉවෙන්ට් එක තියෙන කාලෙදී සුපුරුදු විදිහට මාකට් එක බිට්කොයින් සහ ක්‍රිප්ටෝ කරන්සි ඩ්‍රොප් කරනවා. ඉතින් ඒක ඊයේ දවසේ මේ ඉවෙන්ට් එක ස්ටාර්ට් කරද්දී නැවත ඒක මනාවපු වුණා. ඉතින් මේක සිද්ධ කරන්නේ මැනිපුලේටර්ස්ලා, මේක සිද්ධ කරන්නේ කෝපරේෂන්ස්. මේක මෙවරත් පැහැදිලිවම සිද්ධ වුණා. ඉතින් මේ බිට්කොයින් ඉවෙන්ට් එක ඉන්ස්ටිටියුෂන් නැත්නම් large corporations තවමත් අකමැත්තක් පෙන්වන පාටක් තමයි පේන්න තියෙන්නේ. ඉතින් ඒකේ සිරතත් සුපුරුදු පරිදි සීසන්ලි මේ ඉවෙන්ට් එක සිද්ධ වෙන කාලෙදී මෙවරත් වන්න ප්‍රයිස් එක ඒ වගේම ඩ්‍රොප් වුණා. ඉතින් ඒකේ සිරතත් ඉවෙන්ට් එක ඒ වගේම සිද්ධ වෙනවා. ඉතින් බිට්කොයින් වලට විශේෂ හේතුවක් නැහැ ඩ්‍රොප් වෙන්න. Federal Reserve rate hikes එහෙම නැත්නම් Fed policy tightening මේවා අලුත් නිවුස් නෙවෙයි. මේවා ඊයේ දවසේ ඊයේ පෙරේදා බිට්කොයින් ඩ්‍රොප් වෙන්න හේතුව නෙවෙයි. මොකද මේවට already priced in මේවා investors දැනන් හිටපු කාරණා. FOMC meeting minutes එනවා කියලා දැනන් හිටියා. ඒකෙන් මේ bonds step by step release කරන්න යනවා කියන කාරණා මේ ඔක්කොම අලුත් නිවුස් නෙවෙයි. එතකොට නිවුස් එක විදියට තිබ්බේ දවසේ මේ අප්‍රේල් 6 පටන් ගත්ත මේ ඉවෙන්ට් එක. මේ ඉවෙන්ට් එකට සාපේක්ෂව ප්‍රයිස් එක එකවර suddenly බිලියන 400ක් ලික්විඩේට් වුණා.
ඉතින් මේක තමයි ඩිරෙක්ට්ලි අපිට ගන්න පුළුවන් ප්‍රධානම හේතුව කියලා කියන්නේ. මොකද රෂ්‍යා යුක්‍රේන් වෝ එක මාසයකට වඩා තිබ්බා. ඒතකොට ඒකත් නිවුස් එකක් නෙවෙයි. ඊළඟට ලෝකෙ වටේ ගවර්න්මන්ට්ස් රෙගියුලේෂන්ස් ගේනවා කියන එක ඒකත් බරපතල නිවුස් එකක් නෙවෙයි. එතකොට මේක මම පුද්ගලිකව දකින්නේ මේක කිසිම හේතුවක් නැතුව වට්ටපු මාකට් එකක් කියන එක. ඒ නිසා මාකට් එකේ වගේ වැටෙන හැම වෙලෙම ඇග්‍රෙසිව්ලි රිකවර් වෙලා තිනවා. අපිට ඉදිරියේදී බලන්න පුළුවන් ඒ රිකවර් වීම. මේ දින එක සිද්ධිය මාධ්‍ය වාර්තා කරපු විදිය Bitcoin 2022 news price dips as world's largest BTC conference gets underway. මේක එතකොට මේ මම කියන දෙයක් නෙවෙයි මේක මාකට් එකේ ගොඩක් දෙනා කතා කරන දෙයක්. After a meteoric rise throughout the month of March, BTC has seen a slight correction ahead of the Bitcoin 2022 conference getting underway in Miami. The world's most valuable cryptocurrency is enjoying a rare moment of stability but could be boosted by any major positive news coming out of the world's largest Bitcoin conference. ඉතින් ඉදිරියේදී තාම මේක ඉවර නෑ මේ ඉවෙන්ට් එක. ඉදිරියේදී මේ ඉවෙන්ට් එකේදී Bitcoin සම්බන්ධ අලුත් නිවුස් එකක් මොනවා හරි අලුත් දේවල් එළියට එන්න පුළුවන්. නයිබ් බුකලේ ජනපතිවරයා එල් සැල්වඩෝර් කතා කිරීමට නියමිතව හිටියා ඊයේ දවසේ වෙනකම්ම. නමුත් දැන් අලුත්ම නිවුස් එක තමයි මෙන්න මේක. ඒ නිවුස් එකට හොයාගන්න බෑ. ඒ නිවුස් එක තමයි ජනපතිවරයා නයිබ් බුකලේ මේ ඉවෙන්ට් එකේ සහභාගී වීම කැන්සල් කරලා තියෙන වෙනත් හේතුවක් මේ නිසා ඉන්න බෑ කියලා. කොහමරි බුකලේ ඉන්නේ නැහැ. වෙනත් ස්පීකර්ස්ලා ගණනාවක්ම මේ කතා කරනවා. තියෙන celebrities, Bitcoin billionaires, politicians, pro athletes and more are in the magic city for the conference. The mayor මේක ඉවෙන්ට් එක ගැන විස්තර තියෙන්නේ. එතකොට මේ ඉවෙන්ට් එකේ මේ ස්පීකර්ස්ලා කතා කරපු ගොඩක් දේවල් අර YouTube එකේ හොයාගන්න පුළුවන්. මේ තියෙන වගේ එක අවස්ථාවක් මේ ඉවෙන්ට් එකේ ෂේත්‍රයේ ඉන්න ලීඩර්ස්ලා MicroStrategy එකේ හිටපු රිසර්ච් හෙඩ් වගේ අය ගොඩක් දෙනා කතා කරපු ඉන්ටර්විව් එකක්. මේක මම පොඩි ක්ලිප් එකක් ප්ලේ කරනවා. ඔයාලට බලන්න පුළුවන් විස්තර පස්සේ YouTube එකෙන්. What the institutions are doing. So MicroStrategy is one of the so it's a leading software business analytics company, and it's the largest corporate holders of Bitcoin in the world. And we are the first publicly listed corporate to adopt Bitcoin as our core treasury reserve asset. So we are kind of leading the way in this, and we see more and more adoption happening. I would say, when I look at the public company and lot of public corporates, the top concern for the executives currently is inflation post-pandemic, and how do they deal with the cash sitting on their balance sheet and which is kind of melting away. So one stat is currently the US corporates hold over $4 trillion of cash on their balance sheet, and means that needs to be addressed. I see an increasing number of mentions in public companies' earnings calls about Bitcoin. That's an indicator. And one thing I would say is I see an increasing number of research analysts at the bulge bracket investment banks popping up and starting dedicated, focused research desks focused on Bitcoin and crypto research. So that makes me believe that the institutions are now waking up, and we are kind of at an inflection point for likely a massive institutional adoption. ඒ කතා කරේ ශිරීෂ් ඩෝඩියා, Senior Director Treasury and Investor Relations MicroStrategy. ඉතින් මේ එයාගේ මේ දිග කතාවක් මෙතන එයා විශේෂයෙන්ම highlight කරන්නේ institutions මේ වෙනකොට Bitcoin වලට හැරෙනවා කියන එක, Bitcoin සම්බන්ධයෙන් awakening කියලා. ඉතින් earnings call වල company වල earnings call වල වැඩි ප්‍රමාණයක Bitcoin mentions එනවා කියලා Bitcoin සම්බන්ධයෙන් සඳහන් වීමක් එනවා. ඒ වගේම larger global research companies වල analystලා Bitcoin සම්බන්ධයෙන් දැවන්ත මොකද කියන්නේ attention එකක් දක්වනවා කියන එක. ඉදිරියේදී ගොඩක් institutions මීට වඩා වේගෙන් දැන් MicroStrategy මේක ස්ටාර්ට් එක ගත්තේ. ඉතින් මීට වඩා වේගෙන් ඉදිරියේදී corporations, institutions Bitcoin වලට cryptocurrency වලට එන්න ඕන තරම් පැහැදිලි ලකුණු තියෙනවා කියන එක තමයි මේ ස්පීච් එකේ මේ ශිරීෂ් ජයවර්ධන එයාගේ එයාගේ prediction එක දෙන්නේ. මේක Mike Nograt's Grayscale head
පම්ප් එක තිබ්බ ඉන්ටර්විව් එකක්. ඉතින් මේකත් මේ ක්‍රිප්ටෝ Miami Bitcoin conference එක ඇතුළේ සිද්ධ වෙච්ච දෙයක්. Bitcoin magazine එකේම තිබ්බ වීඩියෝ එකක්. මේ ක්ලිප් එක stable coins වල වටිනාකම ගැන මයික් නෝග්‍රත් මෙතන highlight කරනවා. එයා කියන ඉදිරියේදී Bitcoin ඇතුළු අනිකුත් cryptocurrency වලටත් වඩා ස්ටේබල් කොයින්ස් වලට තියෙන ඩිමාන්ඩ් එක තවදුරටත් වැඩි වෙන්න හේතුවක් තියෙනවා කියලා. ඒකට හේතුව ස්ටේබල් කොයින්ස් ගොඩක් දුරට US ඩොලර් එකට පෙග් කරපු කරන්සි එකක්. ඒ වගේම US ඩොලර් එකට තාම තියෙන ට්‍රැක්ෂන් එකේ අඩුවක් නැහැ. ඉතින් දැන් මේ ඩිජිටල් කරන්සි වලට තියෙන ඩිමාන්ඩ් එකේ හේතුවෙන් ෆියට් USD එකට වඩා ක්‍රිප්ටෝ USD එකට නැත්නම් ක්‍රිප්ටෝ ස්ටේබල් කොයින් එකට ගොඩක් දෙනා සල්ලි දාන්න ගොඩක් දුරට පෙළඹෙවි කියන එක මයික් නෝග්‍රස් කියනවා. ඔයාලට අහන්න පුළුවන් එයාගේම වචනෙන් මේ පොඩි ක්ලිප් එකත් අපි අහලා බලමු. Right? We're moving to a digital world, and so you're going to see stable coins, dollar backed, renminbi backed, algorithmic. We can talk about the Terra stable coin in a little bit. As part of that, and you're going to see Bitcoin as part of that. It's interesting, you always ask yourself, if you're living somewhere and you have to put all your money into something, would it all go into Bitcoin? Would it go into Bitcoin plus dollars, right? The people in this room would be like, Bitcoin! But the broader population is still learning about Bitcoin. And so the first instinct would be, just get me into the dollar. And so I think stable coins are going to have a big part of the ecosystem for a long time. You mentioned UST, which is the stable coin in the Terra ecosystem, and most people in this room didn't know anything about it, frankly didn't care, probably thought it was a scam. And one of the creators, Do Kwon, recently announced that he was going to put $3 billion in the reserves. 10 billion. Oh, 10 billion over time, 3 billion initially. And there's one argument of, hey, if there's somebody with a persistent bid in the market, in a highly illiquid market, the price is going to go up. And so if you hold Bitcoin, you may be more sympathetic to Do Kwon than you were before this announcement. The other argument is he potentially, if successful, is creating a playbook, similar to what Michael Saylor did, creating a playbook for public companies to put Bitcoin on their balance sheet. Is your thought process that Do Kwon is showing, whether it's the central bank, other stable coins, you can use Bitcoin as collateral for these, really just stable coin or digital tokens? Listen, so to start with, I probably am the only guy in the world that's got both a Bitcoin tattoo and a Luna tattoo. මේ වීඩියෝ එකක් දිගින් දිගටම යන වීඩියෝ එකක්. ඉතින් මේක ඔයාලට හොයාගෙන බලන්න පුළුවන්. මෙතන ඔයාලට මේ ටයිටල් එක තියෙනවා. ඉතින් මෙතන මයික් නෝග්‍රොට්ස් කියන එක කාරණයක් තමයි Bitcoin tattoo එකකුයි Luna tattoo එකකුයි දෙකක්ම ගහගෙන ඉන්න ලෝකෙ ඉන්න එකම පුද්ගලයා මම වෙන්න පුළුවන් කියලා එයා පටන් ගන්නවා. ඉතින් එයා මෙතන ස්ටේබල් කොයින්ස් වල වටිනාකම නිරන්තරයෙන් මේ කතාව ඇතුලේ highlight කරනවා. ඒ වගේම ස්ටේබල් කොයින්ස් usually peg කරලා තියෙන ඩොලර් එකට යුරෝ එකට. නමුත් ඒ ඩොලර් එකට යුරෝ එකට peg නොකරපු algorithmic stable coin එකක් තියෙනවා. ඒක තමයි UST කියන්නේ. Terra Luna ecosystem එක ඇතුලේ තියෙන UST එක. ඒතකොට UST එකේ දැන් මෙතන පම්ප් ප්‍රශ්නයක් ඇහුවා UST එක සම්බන්ධයෙන් ඉදිරියේදී මොන වගේ ෆියුචර් එකක්ද UST එකට තියෙන්නේ කියලා. මේ අතරේ Do Kwon ගේ plan එක මොකද්ද කියන එක. ඉතින් මෙතන මයික් නෝග්‍රොට්ස් කියනවා එයා පුද්ගලිකව Do Kwon නම් වෙලා සාකච්ඡා කරා. ඒ වගේම ඉදිරියේදී මිලියන 10ක Bitcoin buy කරන්න Do Kwon plan කරලා තියෙනවා. ඒකෙන් මිලියන 3ක් initially buy කරනවා. ඊට පස්සේ step by step Bitcoin buy කරනවා ඉතුරු මිලියන 7. ඉතින් UST එකත් definitely අර වගේම potential එකක් තියෙන stable coin එකක්. ඒ නිසා සියලු stable coins ඉදිරියේදී grow වෙන්න ඉඩ තියෙනවා. මේ වෙනකොට UST market cap එක බලුවොත් මට මතක විදිහට බිලියන 16ක විතර market cap එකක් තියෙන්නේ. Luna එකට බිලියන 40ක market cap එකක් තියෙන්නේ. ඉතින් UST ඉදිරියේදී මීට වඩා වේගෙන් වැඩි වෙන්න grow වෙන්න තව potential එකක් තියෙනවා. ඒ නිසා directly Bitcoin crypto වලට වඩා වේගෙන් stable coins යන්න පුළුවන් කියන එක තමයි මෙතන මයික් නෝග්‍රොට්ස් highlight කරන්නේ. ඒ වගේම මේ දින කීපේ විශේෂ පුද්ගලයෝ ගණනාවක් මේක කතා කරන්න නියමිතයි. මෙතින්නේ කන්ෆර්ම් කරපු ස්පීකර්ස්ලා මයිකල් සේලර්, ඊළඟට ජැක් මලර්ස් දන්නා ස්ට්‍රයික් පේමන්ට් ඇප් එකේ ෆවුන්ඩර්. ඉතින් ජැක් මලර්ස් Bitcoin layer 1 එක උඩ දුවන Bitcoin layer 2 එක ස්ට්‍රයික් payment app එක lightning network එක use කරලා run කරන payment app එකක්. ඉතින් මේකේ founder එතකොට යොන්මි පාක් කියන්නේ සුවිශේෂී කාන්තාවක්. මෙයා උතුරු කොරියාවෙන් පැන ගිය කෙනෙක් උතුරු කොරියාවේ රාජ්‍යයෙන්. ඊට පස්සේ උතුරු කොරියානු ජාතිකයන්ට ස්වාධීනව
නැගීටින්න අවශ්‍ය මොනිටරි සප්ලයි එක ප්‍රොවයිඩ් කරන්න බිට්කොයින් වලට ක්‍රිප්ටෝකරන්සි වලට පුළුවන් කියලා විශ්වාස කරන සහ ඒ කොන්සෙප්ට් එක ප්‍රොමෝට් කරන විශේෂිත පුද්ගලයෙක්. ඒ නිසා තමයි යම් මේ පාක් මේ කොන්ෆරන්ස් එක අමතන්න නියමිතයි. කැති වුඩ් දන්නවා ආක් ඉන්වෙස්ට්මන්ට් එකේ ෆවුන්ඩර් කැති වුඩ් ස්ටොක් මාකට් එක සම්බන්ධයෙන් ETFs ගණනාවක් කෝල් කරන් ඉන්නවා. ඒ වගේම ක්‍රිප්ටෝ රිලේටඩ් ETFs උත් කෝල් කරන් ඉන්නවා. ඉතින් එයා කතා කරන්න නියමිතයි. ඊළඟට සින්තියා ලුමිස් කියන්නේ US සෙනටර්වරියක් ඇය කතා කිරීමට නියමිතයි. පීටර් තියල්, ඇන්තනි පොම්ප් මේ ඔක්කොම ඉන්වෙස්ටර්ස්ලා. එතකොට සෙරිනා විලියම්ස් මේ වගේ දැවන්තයෝ ක්ෂේත්‍රයේ විවිධ ක්ෂේත්‍රවල දැවන්තයෝ ගණනාවක්. ඔයාලට පේනවා දැන් මේ සෙරිනා විලියම්ස් වගේ අය මේගොල්ලෝ සෙලිබ්‍රිටිස්ලා ක්‍රීඩා ක්ෂේත්‍රයේ දැවන්තයෝ. ඉතින් මේ වගේ විශේෂ අය මේ කොන්ෆරන්ස් එකට එනවා. මේ කොන්ෆරන්ස් එකේදී ඒගොල්ලෝගේ දැනුම ඒගොල්ලෝගේ thoughts share කරනවා. ඉතින් ඒ විතරක් නෙවෙයි මෙතන බැලුතින් 8 high profile crypto enthusiasts in Miami for 2022. ඉතින් මෙතන කෙවින් ඔලිරියා දන්නවා Shark Tank US Shark Tank TV reality program එකේ host කෙනෙක්. එතකොට එයා කතා කරනවා. ඊළඟට යොන් මි පාක් මම ඔයාලට කලින් පෙන්නනවා. යොන් පාක් වෙනවා. ඊළඟට ජෝඩන් පීටර්සන් කියන්නේ සයිකොලොජිස්ට් කෙනෙක් කැනේඩියන් පොපුලර්. ඉතින් එයා කතා කරනවා. ඊළඟට පාල්ට බැලුවොත් ඩේව් පෝට්නි the promise of cryptocurrency මෙයා කලින් මේ ක්‍රිප්ටෝ කියන්නේ විශ්වාස කරන්න පුළුවන් මේක පොන්සි ස්කීම් එකක් කියලා කියපු කෙනා. දැන් already $1 million බිට්කොයින් වල ඉන්වෙස්ට් කරලා තියෙනවා. ඊළඟට ආරොන් රොජර්ස් මෙයා ඇවිල්ලා Green Bay Packers ටීම් එකේ quarterback දැන් aggressively crypto ලැබිලා තියෙනවා. ඇන්තනි ස්කැරමුචි ඉන්වෙස්ටර් කෙනෙක්, පීටර් තියල් ඉන්වෙස්ටර් කෙනෙක්, බිලියනර් ඉන්වෙස්ටර්ස්ලා. ඉතින් ඇන්ඩ්‍රු යැන් මේ වගේ අය මේ US former US presidential candidate ඉතින් මේ වගේ ගණනාවක් මේකේ ඒගොල්ලෝගේ එක්ස්පීරියන්ස් ෂෙයා කරන්න නියමිතයි. ඒ නිසා මේක තමයි මෙතෙක් ලෝකෙ තිබ්බ ලොකුම ක්‍රිප්ටෝ ඉවෙන්ට් එක, ලොකුම බිට්කොයින් ඉවෙන්ට් එක. ඉතින් මේ කාලෙදී ක්‍රිප්ටෝ වටනවා, බිට්කොයින් වටනවා සාමාන්‍යයෙන් සිද්ධ වෙන දෙයක්. මේවරත් එකේ වගේම සිද්ධ වුණා. කයිලි ඩූප්ස් මෙතන content creator කෙනෙක් මෙයා කියනවා I trimmed my alts when BTC was between 46 and 47. I will tweet when I re-enter කියලා මගේ altcoin positions මම ඔක්කොම විකුණා 46 47 එකේ මේගොල්ලෝ swing tradersලා. I am not sure what level that will be at yet. Despite my bear moon post yesterday, I am looking for longs just lower. I'm not mid or long term bearish. අනික තමයි වැදගත්ම කතාව. එයා කියනවා මේක short term bearish වුණාට crypto long term වත් mid term වත් bearish නෙවෙයි. ඒ දෙකම මම bullish කියන එක. ඉතින් මේක short term swing එකක්. ඉතින් short term pullback එකක්. ඉතින් ඒකේ වාසිය ගන්නවා. මේ වගේ pullbacks එන්න ගොඩක් institutions කරන්නේ තව ඩිබ්බයි කරන එක. ඉතින් ඒ ඩිබ්බයි කිරීමේ ප්‍රතිඵලයක් ඉදිරියේදී මේ prices move වෙන්න පුළුවන්. ඊළඟට වර මතකයි පහුගිය දවස්වල රොනින් bridge එකෙන් hack කරා නැත්නම් Axie Infinity එකට සම්බන්ධ රොනින් bridge එකෙන් hack කරා මිලියන ගාණක් US $600 million මම හිතන්නේ hacker moved some 600 million බිලියන ගාණක් ගත්තා. ඒකෙන් million 100 cryptocurrency stolen. Hacker moved some of the roughly 600 million cryptocurrency stolen from the Axie Infinity Play to Earn gaming platform, making මුදලක් හංගලා තිනවා, move කරලා තිනවා crypto mixer එකකට. ඉතින් මේ වගේ mixers දාන්නම් mixers මේ tornado cash කියන්නේ වගේ mixer එකක්. මේ වගේ එකක් ඇතුළට දාපුවම මෙතනින් එහාට දැන් හැකර් හොරකම් කරපු සල්ලි වලින් කොටසක් මේ ටොර්නඩෝ කෑෂ් එකට දැම්මම එතනින් එහාට එයා කරන ට්‍රාන්සැක්ෂන්ස් ට්‍රැක් කර නොහැක. ඉතින් දැන් ඔයාට සැකයක් තියෙනවා නම් කවුරු හරි සල්ලි තොගයක් වලින් යූස් කරලා ක්‍රිප්ටෝ ගත්තා කියලා, බිට්කොයින් ගත්තා කියලා, බිට්කොයින් වලට කන්වර්ට් කරා කියලා, ඊට පස්සේ ඒ සල්ලි මේ වගේ මික්සර් එකක් ඇතුලෙන් යවුවොත් එතනින් එහාට law enforcement වලටවත් ලේසි නෑ. මෙතනින් එහාට මේ හොරකම් කරපු සල්ලි ටික කොහෙටද ගියේ කියලා හොයන එක. ඉතින් මේ ටොර්නඩෝ කෑෂ් වගේ මික්සර් සම්බන්ධයෙන් චෝදනා තියෙනවා මාකට් එකේ. ඒ චෝදනා තිබ්බත් මේ වගේ එකක් ඉලීගල් නැහැ. ඉතින් ඒ නිසා තාමත් මේවා මාකට් එකේ තියෙනවා. ඉතින් මේ රොනින් හැකත් ඔන්න ඊයේ දවසේ මූව් කරලා තිනවා යාගේ හොරකම් කරපු සල්ලි වලින් කොටසක් මේ ටොර්නඩෝ කෑෂ් එක ඇතුළට. ඉතින් ඒක ඇතුලේ මේ බ්ලෙන්ඩර් එකක් වගේ මේකේ මික්ස් වුණාන් පස්සේ ඉතින් එහාට එළියට යන්නේවා law enforcement පුළුවන් mix and match කරන්න. ඒ කියන්නේ සල්ලි ඩොලර් 100ක් ඇතුළට ආවා නම් රොනින් එකේ charge එක ඩොලර් 1 නම් 99ක් එළියට යනවා. එතකොට ඒ 100යි
1.99යි එකට ගලපලා යාට හොයන්න පුළුවන් ගෙස් කරන්න පුළුවන් පොඩි ගෙස් වර්ක් එකක් දාන්න පුළුවන් රයිට් 100යි කමිෂන් එක 1.99 මේ එළියට ගිය 99 මේ හොරකම් කරපු 100 තමයි කියලා ඒ වගේ ගලප ගන්න පුළුවන් ඒරෙන්ද කෙනා මෙයා කියලා හොයන්න බෑ. ඉතින් ඒ නිසා ගොඩක් හැකර්ස්ලා මේ වගේ ටම්බ්ලර්ස් යූස් කරනවා නැත්නම් මේ වගේ මික්සර්ස් යූස් කරනවා. ඉතින් මෙයාත් මේ වගේ මික්සර්ස් ඔන්න යූස් කරලා තිනවා. ඉතින් ලෝකෙ වටේ ක්‍රිප්ටෝ ස්කෑම්ස් වලට සම්බන්ධයි මනි ලෝන්ඩරින් කරන අය මේ වගේ මික්සර්ස් හරහා තමයි සල්ලි යවන්නේ ලෝ එන්ෆෝර්ස්මන්ට් වලට අල්ලන්න බැරි වෙන්නේ. ඊට ටික අපි quickly බලන්න යමු. Ledger Nano Ledger launches NFT focus hardware wallet Nano S Plus කියලා මීට කලින් මේ ෆීචර් එක තිබ්බේ නැහැ. ඔන්න දැන් Nano S Plus කියලා Ledger වදන්න popular hardware wallet manufacturing company එක. ඒගොල්ලෝ ඔන්න NFT වලට විශේෂී hardware wallet එකක් ඩිසයින් කරලා තියෙනවා. මේ නිවස් එක ලයිට්නින් නෙට්වර්ක් එක සම්බන්ධව වදන ලයිට්නින් නෙට්වර්ක් ගැන මම ඊට කලිනුත් වීඩියෝ එකක් කතා කරා. ලයිට්නින් කියන්නේ බිට්කොයින් එක උඩ දුවන layer 2 application එකක්. මේක ඩිසයින් කරලා තියෙන්නේ මම බිට්කොයින් වල transaction fee එක වැඩි, transaction time එක වැඩි. ඒ සියලු අවහිරතා ඌනතා මගහරින තමයි මේක faster low cost payment application එකක් විදිහට lightning design කරේ. ඉතින් Visa should be scared. Lightning Labs raises 70 million to add stable coins. මේකල මේ layer 2 එක උඩ stable coins transfer කරන්න පුළුවන් විදිහට program කරනවා design කරනවා network එක. ඉතින් මේක සිද්ධ වුණොත් ඉතින් Visa වලට ලොකු competition එකක් දෙන්න lightning network එකට ළඟදීම පුළුවන් වෙනවා කියන එක තමයි මෙතන කියන්නේ. ඉතින් මේක overall ඔන්න crypto රියල් වර්ල්ඩ් එකත් එක්ක සම්බන්ධ කරලා ක්‍රිප්ටෝ රියල් වර්ල්ඩ් එකට ගේන්න සපෝට් කරන තව සිස්ටම් එකක්. ඉතින් මේ හරහා වෙන්නේ ක්‍රිප්ටෝ ඇඩොප්ෂන් එකට ලොකු සපෝට් එකක් සිද්ධ වෙන එක. ඊළඟට මෙතන කියන්නේ ඒකයි there's a new way to quickly send US dollars around the world with Bitcoin. Blockchain startup Lightning Labs අරගොල්ලම තමයි announced Tuesday that it is launching the Taro protocol, a technology that will route fiat pegged stable coins and other digital assets. ඒක තමයි මෙතන කියන්නේ. ඊළඟට මෙතන Peter Brand කියනවා the past 2 times Bitcoin advanced 10x more required an average of 33 months before the next stage of the rocket kicked in. කියන්නේ මේ වගේ බුල් මාකට් එක මැසිව් බුල් රන් එකකට කලින් මාකට් එක සාමාන්‍යයෙන් මාස 33ක කොන්සොලිඩේෂන් එකක් යනවා කියන එක. ඉතින් දැන් පීටර් තියල් මෙතන සැක කරනවා මේ දැන් යන්නේත් ඒ වගේ කොන්සොලිඩේෂන් එකක්ද එහෙම නොතින් මාස 33ක් යනවා මේක බ්‍රේක් අවුට් වෙන්න කියන එක. ඉතින් මේක එහෙමමද කියලා කියන්න බෑ. නමුත් ඉතිහාසයේ මේ බ්‍රේක් අවුට් එක සිද්ධ වෙලා තියෙනවා. අර පේනවා මේ බ්‍රේක් අවුට් එකේ පළවෙනි එක මේ දෙවෙනි එක. එතකොට මේ කාලය මාස 33ක කාලයක් අවුරුදු 3කට කිට්ටු කාලයක්. ඊළඟ මේ දෙවෙනි එකත් ඒ වගේම ඩියුරේෂන් එකක්. දැන් මේ ආයමත් මේ බ්‍රේක් අවුට් එකට ලැස්ති වෙන්නේ. ඉතින් මේකත් ඒ වගේ වෙයිද කියන සැකය පහළ කරනවා. එතකොට අපි බලුතින් ඊළඟට investors show rising interest in crypto but financial literacy hampers investments. මෙතන සර්වේ එකක්. මේ සර්වේ එකේ කියනවා ඉන්වෙස්ටර්ස්ලාගේ ඉන්ට්‍රස්ට් එක ඉන්නේ වැඩි වෙනවා ක්‍රිප්ටෝ සම්බන්ධයෙන්. නමුත් ක්‍රිප්ටෝ ගැන දන්න අය තාම 50%ක්වත් නැහැ කියන එක තමයි මෙතන කියන්නේ. A poll of 4,000 US adults carried out between January 27 and February 7th by Investopedia කරලා තියෙන මේ රිසර්ච් එක that 49% of respondents declared to have only a beginner's understanding of crypto assets කියලා. ඉතින් මේක තමයි දැන් මාකට් එක awareness එක වැඩි වෙන්න ඕනේ. ඉතින් මේ වගේ channel වලින් උත් සිද්ධ වෙන්නේ ඒක ක්‍රිප්ටෝ දන්නේ නැති අයට ක්‍රිප්ටෝ යා පිළිබඳ යම් basic knowledge එකක් ගන්න ලබා දෙන එක. ඉතින් YouTube එකේ තියෙන videos ඕන තරම් මේ සම්බන්ධයෙන් වත් කරන්න පුළුවන්. දැන් අපේ වගේ channels වලින් ගොඩක් දෙනාට සිංහල speaking community එක සිංහල භාෂාව දැනගෙන යමක් ඉගෙන ගන්න පුළුවන් ඕන කෙනෙකුට මේ වගේ resources හරහා ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් අවබෝධයක් ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ඉදිරියේදී තව කාලයක් ගත වෙයි. මේක දැන් 140%ක් ඇමරිකාවේ දන්නවා මේකට. ඉතින් ලෝකේ අනිත් රටවල අය කොහොමද කියලා කියන්න බෑ. ඉතින් ඉදිරියේදී කාලයත් එක්ක මේක change වෙවි. මේ තින්නේ Bitcoin 2022 kicks off in Miami. Crypto prices plunge. DeFi with Bitcoin. ඉතින් මේ කියන්නේ Miami event එක ගැන අප්‍රේල් 6 පටන් ගත්තා. අපි කතා කරා ගැන 23% of online business aim to accept Bitcoin and crypto as a payment method by 2024. So we are paying make Bitcoin medium term or long term bearish and හේතුවක් නැහැ. මේක ඉදිරියේදී සියලු ව්‍යාපාර වලින් 23ක් ඒගොල්ලෝ accept කරන යනවා Bitcoin.
ඉතින් එතකොට ඔයාලට හිතා ගන්න පුළුවන් මේ මුළු ලෝකෙම ග්ලෝබලි සිද්ධ වෙන යන දෙයක්. එතකොට Bitcoin adoption එක කොච්චර වේගෙන් වැඩි වේවිද කියන එක. ඉතින් crypto space gaining traction among some conservative MPs ඇමරිකාවේ පාර්ලිමේන්තුවට සම්බන්ධ නැත්නම් දේශපාලනයට සම්බන්ධ ආය step by step crypto සම්බන්ධයෙන් ගොඩක් දරන ආකල්ප ධනාත්මක වෙමින් යනවා කියන එක තමයි මෙතන කියන්නේ. ඊළඟට grayscale shuffles mixed crypto funds. මේ grayscale funds ගොඩාක් තියෙනවා. ඒකේ ඒගොල්ලෝ එක ෆන්ඩ් එකකට මේ avalanche.atom කියන ඒවා ඇඩ් කරලා තියෙනවා ෆන්ඩ්ස් දෙකකට. ඊළඟට sushi synthetics අයින් කරලා තියෙනවා. මෙතන තියෙනවා for the grayscale digital large cap fund, the firm added avalanche and dot, and for the grayscale DeFi fund, sushi and synthetics were removed. For the newly formed grayscale smart contract platform Ethereum fund, Cosmos was added. ඉතින් මේක පොඩි idea එකක් මම පෙන්නනවා ඔයාලට. මේ තියෙන්නේ grayscale funds. මේක තමයි digital large cap fund එක. මේකට තමයි add කරලා තින්නේ avalanche.ui. right? ඊළඟ එකේ මේ තියෙන්නේ DeFi fund එක grayscale. ඒකෙන් අයින් කරලා තිනවා sushi shop. sushi තව මොකද අයින් කරා කිව්වේ? sushi and synthetics අයින් කරා. ඊළඟට මේක තමයි ඊළඟේ අලුත්ම ෆන්ඩ් එක grayscale CP excluding Ethereum ෆන්ඩ් එක මේකට Cosmos අලුතෙන් ඇඩ් කරා. ඉතින් සාමාන්‍යයෙන් every quarter මේ වගේ funds ඒගොල්ලෝගේ මොකද්ද portfolios වලට මේ වගේ changes කරනවා. ඉතින් ඒ සිද්ධ වෙච්ච quarterly refresh කිරීම quarterly reshuffling කියලා වචනේ මෙතන පාවිච්චි කරන්නේ. ඒ quarterly reshuffling එකේදී තමයි මේ changes grayscale එක කරේ. මේ Bitcoin post එක බලන්න Bitcoin මම දාලා තින්නේ 2010 it is too difficult, 2014 it is too risky, 2018 it is too expensive Bitcoin ගැන. ඊළඟ 2021 it is too late කියලා මේ එක කාලෙදී Bitcoin සම්බන්ධයෙන් කියපු දේවල් ප්‍රධාන වශයෙන්. හැබැයි මෙතන ඒගොල්ලෝ කියනවා it is never too late for Bitcoin කියලා. ඉතින් ඔයාට මේ ගැන දෙයක් හිතලා අයිඩියා එකක් ගන්න ඕන තරම් Bitcoin ගැන ඔයා දන්නවා. යුක්‍රේනයේ සම්බන්ධයෙන් තත්ත්වයේ Mariupol's dead put 5,000 as Ukraine's braces in the east. තාම යුක්‍රේනයේ තත්ත්වයේ විසඳුමක් නැහැ. එතකොට weapons යුක්‍රේනයේ නායකයා නේටෝයෙන් ඉල්ලනවා දිගින් දිගටම ආවි ආයුධ අවශ්‍යයි කියන එක. ඊළඟට Russia, Ukraine, US sanctions target Putin's children. මෙවරත් ඊයේ දවසේ දැම්ම අලුත්ම සීරීස් එකක් sanctions. ඉතින් එන්න Russian pressure එක Russia pressure එක වැඩි වෙනවා. මේ තින්නේ පුටින්ගේ දරුවොත් ඔන්න sanctions වලට මෙවර target වෙලා තිනවා. ඉතින් US NATO sanctions Russian banks වලට දාලා තිනවා දැවන්ත විදියට. ඉතින් මේ වගේ pressure එක එන්න පුටින්ගේ පැත්තට වැඩි වෙනවා. නමුත් මේ තත්ත්වය තාම සමතයකටපත් වීමක් නැහැ. මේ තියෙන ඊයේ දවසේ අලුතෙන් US Department of the Treasury දාපු sanctions සම්බන්ධ විස්තර. ඉතින් මෙන්න මේක තමයි මාකට් එකේ මේ වෙනකොට තත්ත්වය අපි ගොඩක් දේවල් මේ වෙනකොට කතා කරා. ඉතින් Bitcoin price එක slowly regain වෙනවා යාට පේනවා. 43.836යි දැන් වීඩියෝ එක පටන් ගද්දී 400 ගණන් තිබ්බේ. දැන් 800 ගණන්ට ඇවිල්ලා. ඉතින් බලමු ඉදිරියට මොකද වෙන්නේ කියලා. මතක තියාගන්න මේක support එකකට ආවේ 50 period moving average එකට තාම price එක ඉන්නවා. ඉතින් mid term to long term price bullish පැහැදිලිවම මාකට් එකේ on chain off chain crypto සම්බන්ධ සිද්ධ වෙන කාරණා සියල්ල bullish. මාකට් එකේ මේ drop වීම සිද්ධ වුණේ කිසිම හේතුවක් නැති drop එකක්. ඉතින් ඔය වගේවා easily aggressively ආපහු regain කරાવી. ඉතින් ඔන්නක තමයි මාකට් එකේ overall තත්ත්වය. ඉතින් වීඩියෝ එක මහමාර කරන්න ගොඩක් දේවල් කතා කරන නිසා වීඩියෝ එක සුපුරුදු විදිහට like කරන්න, channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. හැමෝම ආමත් අලුත් වීඩියෝ එකක් සුබ දවසක්.